මම ගොඩාක්ම විශ්වාස කරන දෙයක් තමයි බුද්ධික නෙගටිව් මාකටිං. නෙගටිව් මාකටිං වලට ඒගොල්ලන්ගේ වයිබ් එක හැදෙනවා. දැන් මේ සැරේ මිස් යුනිවර්ස් ශ්‍රී ලංකා එකේ නෙගටිව් මාකටිං මට සෑහෙන තිබ්බා. ඒගොල්ලෝ පරාද වෙච්ච කට්ටිය, පරාදිච්ච ළමයි ටික මේව කරගෙන මාව නිර්මාල් බණ්ඩාර කියන කැරක්ටර් එක TikTok, Facebook, Instagram එක pages හරියට ගියා. මං ගැන නොදන්න පිරිස ගොඩාක් මගෙත් එක්ක එකතු වුණා. දැන් මේ හරිම අමාරුයි මොකද මේ බලන් ඉන්න පිරිස වැඩි, ප්‍රේක්ෂකයෝ පිරිස වැඩි. මොකද ෆෝන් එක තියෙන නිසා සෝෂල් මීඩියා වලින්ම තමයි සමහර වැරදි පෙන්නලා දෙන්නේ. ඔව් ඒක තමයි මං කියන්නේ. සෝෂල් මීඩියා තියෙනකොට සෝෂල් මීඩියා අපේ මිනිස්සු යූස් කරනවා හරි දෙයට වැරදි දෙයට දෙකටම. ඒ කියන්නේ ඒගොල්ලෝ දන්නේ නැහැ සෝෂල් මීඩියා වලින් හිංසනයට පත් කරනවා කියන්නේ තවත් කෙනෙක්ව ඒකට සම්බන්ධ වෙන්න නීතිමය ක්‍රියාමාර්ගය මොනවද කියලා. මොකද මම එකහෙලාමකට මාව කිසි දවසක කාටවත් සල්ලි වලට ගන්න පුළුවන් ජාතික අධ්‍යක්ෂවරයෙක් නෙමෙයි. මට ඇත්තටම එහෙම සල්ලි වැඩක් නැහැ. හැබැයි මම කරන දේ හරියට කරනවා. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා පින්න නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනාට. ඉතින් අද දවසේ අපි කතා බහට ලක් කරන්න සූදානම් වෙන්නේ Mr. Sri Lanka Worldwide International 2025 වගේම Miss Universe හි ජාතික අධ්‍යක්ෂකවරයා, ඔබ කවුරුත් දන්න අධ්‍යක්ෂකවරයා, ජාතික අධ්‍යක්ෂකවරයා නිර්මාල් බණ්ඩාර අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ආයිබෝන්. ආයිබෝන්. මේ දවස්වල මොකද වෙන්නේ? මේ දවස්වල ඉතාමත් කාර්යබහුලයි. මොකද Mr. Sri Lanka Worldwide International 2025 අවසාන මහා තරඟාවලිය සමග අපි බොහෝම කාර්යබහුල වෙලා තියෙන්නේ. ඉතින් 27 වෙනිදා ඔක්තෝබර් 27 කොළඹ ශැංග්‍රීලා පරිශ්‍රයේදී අවසාන මහා තරඟය පැවැත්වෙනවා. ඉතින් ඒවත් එක්ක ඉතින් ඉතාමත් කාර්යබහුලයි. ඒත් එක්කම Miss Universe Sri Lanka ලිහා ශරින්සේ වයිට් නොවැම්බර් 1 වෙනිදා තායිලන්තය බලා පිටත් වෙනවා ඇයගේ අවසාන මහා තරඟාවලිය සඳහා. ඉතින් ඒ කටයුතුයි මේ කටයුතුයි ඔක්කොමත් එක්ක අතිශය කාර්යබහුල ජීවන රටාවක් තමයි මේ දවස්වල තියෙන්නේ. Mr. Sri Lanka Worldwide International 2025 ඉතින් මේ පැජන්ට් එකට මේ කොහොමද මේ දවස්වල සංවිධානය කටයුතු සිදු වෙන්නේ? මම හිතන්නේ මේ දවස්වල අතිශය කාර්යබහුලයි කියලා ඔබ කලින් කිව්වා. ඉතින් මම හිතන්නේ මෙවැනි පැජන්ට් එකක් කරද්දී ඊටාම කාර්යබහුල වෙනවා, කැපකිරීම කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒවත් එක්ක කොහොමද මේ දවස්වල ගෙවන ජීවිතේ? ජීවිතය කියලා කියන්නේ අපි මේ කටයුතු කරන්නේ තාරුණ්‍යයේ හීනත් එක්කනේ. ඒක තාරුණ්‍යයේ හීනත් එක්ක කටයුතු කරද්දී බුද්ධික මේ සෑහෙන්න අපිට වගකීමක් තියෙනවා. මොකද අපිට කිසිම ළමයෙක්ට ෆේවරේෂන් කරන්න බෑ. කිසිම ළමයෙක්ගේ හීනත් එක්ක සෙල්ලම් කරන්න බෑ. ඔයත් මාත් දන්නවා අපි මේ ඉන්ඩස්ට්‍රි එකට අපි ආවේ එකම කාලේ. එකම කාලෙදී අපි කොච්චර අපේ හීනත් එක්ක සටන් කරාද කියලා. අපි කොච්චර තැන්වලදී අපි කැපිලා කෙටිලා අයින් වුණාද කියලා අපි දෙන්නම රිජෙක්ෂන් කියන එක අපි දෙන්නටම හුරුයි. ඉතින් එතකොට ඒ පළපුරුද්දත් එක්ක මම කිසිම වෙලාවක ළමයින්ගේ හීනත් එක්ක කවදාවත් සෙල්ලම් කරන්න ඒ වගේ මම ඕනම තැනක් කියන මම කවදාවත් කිසිම වෙලාවක මම සල්ලි වලට නමන්න පුළුවන් ජාතික අධ්‍යක්ෂවරයෙක් නෙවෙයි. ඒක මම හැමතැනම කියලා තියෙනවා. එහෙම මම කරලා තියලා කියනවා නම් ඔප්පු කරන්නත් කියලා මම හැමදාම කියලා තියෙනවා අපේ සියලුම දෙනාට. මේ දවස්වල Mr. Sri Lanka Worldwide International ඇයි එහෙම නමක් මෙතනට වැටුනේ කියලා කතා කරොත් එහෙම මෙම තරගය ඇතුලේ ඉන්ටර්නැෂනල් තරග 4ක් තියෙනවා. 4ක් සමගම Mr. Teen ඉන්ටර්නැෂනල් තරගයක් ඇතුළත් වෙලා තියෙනවා. ඒත් ඒක 5ක් වෙලා තියෙන්නේ. ඒ තරග නම් Mr. Fitness Supermodel International, තව Mr. Grand International and Man of the Year සහ Mr. Universe Global. Mr. Fitness Supermodel International කියලා මම අදහස් කරේ අපි ඉන්ටර්නැෂනල් තරගාවලට යන්න හින්දා. හැබැයි ඒ තරගයේ නම Mr. Fitness Supermodel World. ඉතින් එම තරඟ පහත් එක ඉතාමත් කාර්යබහුලයි. ඉතින් මම හිතන්නේ හොඳම ජයග්‍රාහකයන් 5 දෙනෙක් අපිට මේ සෞදා දින අපිට දැක බලා ගන්න පුළුවන්. ඉතින් බලාපොරොත්තු වෙමු ලංකාවට නැවුම් බලාපොරොත්තුවක් එක්ක හොඳම ජයග්‍රාහකයන් 5 දෙනෙක්. ඒත් එක මට වෙන ප්‍රශ්නයක් අහන්න දුන්නා නිර්මාල්. මිසිස් වර්ල්ඩ් ජාතික අධ්‍යක්ෂකවරයා අපි කවුරුත් දන්න චන්දිමාල් ජයසිංහ. ඉතින් දැන් චන්දිමාල් ජයසිංහ ගැන ඔබ නිර්වචනය කරොත් කොහොමද දැන්? ඔබ නිර්වචනය කරොත් කොහොමද? දැන් මට තව ප්‍රශ්න තියෙනවා අහන්න. දැන් ඒ ප්‍රශ්නෙට උත්තරේ දෙමු. චන්දිමාල් ජයසිංහ කියලා කියන්නේ මගේ වචනයෙන් ගත්තොත් එහෙම ඒ කියන්නේ මම Miss Sri Lanka කම්පිටිෂන් පටන් ගත්ත කාලේ ඉඳන්ම ඔහු මාත් සමග නිරන්තරයෙන්ම සිටපු පුද්ගලයෙක් තමයි චන්දිමාල් ජයසිංහ කියලා කියන්නේ. ඉතින් මට උදව් කරපු අවස්ථා සෑහෙන තිබ්බා මගේ පැජන්ට් එක යන අතරතුර මේ වලදී. ඉතින් චන්දිමාල් ජයසිංහ කියලා නිර්වචනය කරොත් එහෙම චන්දිමාල් ජයසිංහගේ පෞද්ගලික ජීවිතය මට අදාළව නැහැ. මා ඔහු දකින්නේ ඊටමත් කරන දේ ඊටමත් සාර්ථකව සහ හරියට කරන පුද්ගලෙක් විදියට. මොකද ඔහු මේ
ශ්‍රී ලංකාවේ පැජන්ට් බියුටි පැජන්ට් ඉන්ඩස්ට්‍රි එක ලස්සන නිකන් නැවුම් ආකල්පත් එක්ක කොහොමද පැජන්ට් එකක් උත්කර්ෂවත් අන්දමින් පැවැත්වන්නේ කියන එක නිර්වචනයක් ගෙනාපු පුද්ගලයෙක් විදිහට මම චන්දිමාල් ජයසිංහ දකිනවා. මම පොඩ්ඩක් මේ ඩිස්ටර්බ් කරනවා. මේ එතකොට මේ දැන් මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් දැන් චන්දිමාල් ජයසිංහ ඔබ අනුකරණය කරනවද නැත්නම් ඔබට චන්දිමාල් ජයසිංහ අභියෝගයක් නැද්ද නැත්නම් එතන පොඩි හරි තරඟකාරීත්වයක් තියෙනවද? මොකද එකම ෆීල්ඩ් එකේ මේ ළඟින්ම යන ශේෂ්ත්‍ර දෙයක් නිසා ඔබට අභියෝගයක් තියෙනවද නැත්නම් පොඩි තරඟයක් තියෙනවද? නැත්නම් චන්දිමාල්ගේ ගමන ඔහු යනවා ඔබේ ගමන ඔබ වෙනම යනවද? මොකක්ද මේ සම්බන්ධව කතා කරන්න තියෙන්නේ? චන්දිමාල් ජයසිංහ කියලා කියන්නේ මම කියන්නේ චන්දිමාල් අයියා. ඉතින් චන්දිමාල් අයියා මේ කොහෙත්ම කිව්වොත් මට අභියෝගයක් නෙවෙයි. අභියෝගයක් නෙවෙයි කියලා කියන්නේ ඔහු කරන්නේ මිසිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා, මම කරන්නේ මිස් යුනිවර්ස් ශ්‍රී ලංකා. ඉතින් අපි දෙන්න යන්නේ පාරවල් දෙකක. ඔහුට මාව අභියෝගයක්වත් මාව ඔහුට අභියෝගයක්වත් ඇත්තෙම නැහැ. මොකද මේක එකිනෙකට එකක් ගැලපෙන පාලමක් උඩ යන ගමනක් නෙමෙයි. එක පාරවල් දෙකක යන ගමනක්. ඉතින් එහෙම එකපාරක යන්න උනක් කවදාද අපි දෙන්නට අපි දෙන්නේ ඒ ගමන සහයෝගයෙන් යයි. ඉතින් එහෙම මේ මම හිතන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකේ කවුරුත් කාටවත් අභියෝගයක් වෙනවා කියලා. මොකද එකම බ්‍රෑන්ඩ් එකක් කවුරුත් කරන්නේ නැහැ. මිසිස් වර්ල්ඩ්, මිස් වර්ල්ඩ්, එතකොට මිස් ග්‍රෑන්ඩ් ඉන්ටර්නැෂනල් ඒ කිසිම ජාතික අධ්‍යක්ෂකවරයෙක් තවත් ජාතික අධ්‍යක්ෂකවරයෙක්ට අභියෝගයක් ලෙස මම දකින්නේ නැහැ. මොකද ඔවුන්ට ඔවුන්ගේම කියලා වෙනම දර්ශනයක් තියෙනවා. ඒ හින්දා මේ මම හිතනවා ලංකාවේ සියලුම ජාතික අධ්‍යක්ෂකවරුන් එකට වැඩ කරොත් එක සහයෝගයෙන් වැඩ කරොත් කාටවත් කුලල් කා ගන්න නැතුව මේ ඉන්ඩස්ට්‍රි එක මීට ලස්සන තැනකට අරගෙන තව ඉස්සරහට යයි. අපි ඔක්කොම යාළුවෝ. ඔව් ඔක්කොම යාළුවෝ. යාළුවෝ මල්ලි. යාළුවෝ මල්ලි. මේ වගේ වැඩක් තමයි. මම ගොඩාක්ම විශ්වාස කරන දෙයක් තමයි බුද්ධික නෙගටිව් මාකටිං. නෙගටිව් මාකටිං වලට ඒගොල්ලන්ගේ වයිබ් එක හැදෙනවා. දැන් මේ සැරේ මිස් යුනිවර්ස් ශ්‍රී ලංකා එකේ නෙගටිව් මාකටිං මට සෑහෙන තිබ්බා. ඒගොල්ලෝ පරාද වෙච්ච කට්ටිය, පරාද වෙච්ච ළමයි ටික මේව කරගෙන මාව නිර්මාල් බණ්ඩාර කියන කැරක්ටර් එක TikTok, Facebook, Instagram එක pages හරියට ගවවා. මං ගැන නොදන්න පිරිස ගොඩාක් මගෙත් එක්ක එකතු වුණා. මුලින් බනින්න හිතාගෙන ඇවිල්ලා මිස් යුනිවර්ස් page එක දැක්කම අම්මලට විනව දකින්න. විනව දැක්කට පස්සේ she is deserve. ඒතකොට ඒ ළමයි ඒගොල්ලෝ මගෙත් එක්ක එකතු වෙනවා. මට මේ සැරේ සෑහෙන ප්‍රසිද්ධියක් ලැබුණා. ඒ කියන්නේ නෙගටිව් මාකටිං කියන එක දේව ආශිර්වාදයක් කියලා පස්සෙන් එන අවස්ථාවක් තියෙනවා. මෙවර මට උනේ එහෙම දෙයක්. හැබැයි ඉතින් මම 2030 වෙනකම් මිස් යුනිවර්ස් කන්ටිනියුස්ලි මම කරයි ආයි. මොකද 2016 ඉඳන් 2017 ඉඳන් 2024 වෙනකම් අවුරුදු 6ක් මිස් යුනිවර්ස් කියලා බ්‍රෑන්ඩ් නේම් එක ලංකාවේ කොහෙවත් අපිට ඇහුන්නේ නැහැ. 2024 මම මේක ගත්තේ ඇත්තටම මන් තියෙන ආසාවට. ඒ හැමදේමත් එක්ක මේව අරගෙන දැන් ඉතින් මේක ඉතින් කරගෙන යනවා. ඉතින් ඕනම කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්, ඕනම කෙනෙක්ට ජොයින් වෙන්න පුළුවන්. කවමදාවත් නිර්මල් ඔබ මිස් යුනිවර්ස් වලට ඇප්ලයි කරන්න හිතන් ඉන්නවා නම් ඔබට කොච්චර සල්ලි තියෙනවද කියන එක මට අදාළ නැහැ. ඔබ දක්ෂ නම්, ඔබ ටැලන්ට් නම්, ඔබ සුරූපී නම්, ඔබ ඉන්ටෙලිජන්ට් නම් මිස් යුනිවර්ස් වේදිකාව විවෘතයි. ඔබට තරම් කර හැකියි. ඒත් එක්කම නිර්මාල් අපි මෑත කාලයේදී අපිට ඇසුණා මේ සෝෂල් මීඩියා වලින් ලයාෂ සහ සබීනා මේ ලංකාවේ දෙන්නෙක් නෙමෙයි. ඇයි මේ පිටරට දෙන්නෙක්ට මේ වගේ පැජන්ට් එකකට සම්බන්ධ වෙන්න උනේ? ඇත්තටම මේ ලයාෂ සහ සබීනා මේ පිටරට දෙන්නෙක්ද නැත්නම් ලංකාවේ ඉපදුන දෙන්නෙක්ද? ඒ ගැන අදහස. මම ලිහාෂ ගැන කතා කරන්නම්. මම ලිහාෂ ගැන ගැන වක්කේ මට තේරෙන ඉඳන් මිස් යුනිවර්ස් ශ්‍රී ලංකා නැෂනල් ඩිරෙක්ටර් ලිහාෂ කියන්නේ 100% ශ්‍රී ලංකන් ගර්ල් කෙනෙක්. ඇයගේ මවවත් පියාවත් ෆොරිනර්ස්ලා නෙවෙයි. මව ශ්‍රී ලාංකික බෞද්ධ, තාත්තා ශ්‍රී ලාංකික අපි කියන්නේ ඔය කැතලික් යුරේෂියන් ජාතික. ඒ කියන්නේ ලංකාවට ආවනේ පෘතුගීසි ලන්දේසීන් කියලා අනේ පරම්පරාවෙන් ආපු කට්ටියක් ඉන්න ලංකාවේ. අන්න එහෙම සම්භවයක් තියෙන කෙනෙක් තාත්තා, ඒගේ පියා සහ අය සිංහල බෞද්ධ කාන්තාවක්. අපිට වඩා හොඳට පිරිත් දන්නවා. හරිද? ඒ කියන්නේ මේ අය පුංචි කාලේ ඉඳන්ම හැදී වැරුණු ලංකාවේ අය ශ්‍රී ලාංකීය මව සහ පියා දුන් දෙනාම. ඒ කියන්නේ කිසිම පිටරට සම්භවයක් ඇයට ගෑවිලා නැහැ. අය 100% ශ්‍රී ලංකා. මිසිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා සබීනා ගැන කතා කරලා ගොඩක් කට්ටිය මේ ඔය බටස් සමහරක් වෙලාවට මැසේජ් කෝල් කරනවා. සබීනා කොහොමද මිසිස් ශ්‍රී ලංකා වෙන්නේ? අය ළඟදි කසාද බැන්දේ සහ අය ලංකාවේ නෙවෙයි. සබීනා කියලා කියන්නේ මිසිස් වර්ල්ඩ් වේදිකාවේ
දිනිය යුතුම තරංකාරිනිය. ඇය එතන දින්නේ නැත්නම් ඒක ලොකු අසාධාරණයක් ලංකාව වගේ රටක. ඇයට ලංකාවේ පුරවැසිභාවයේ තියෙනවා. ලංකාවේ පුරවැසිභාවයේ තියෙන අයගේ මව ශ්‍රී ලාංකිකයි. සහ ඇය ජාත්‍යන්තරේ ලංකාව රිප්‍රසන්ට් කරන්න පුළුවන් හොඳම තරංකාරිනියක්. එතකොට ඇය දිනියේ නැත්තම් දිනුවේ නැත්තම් තමයි ඒක ගොඩාක් අවාසි සහ අපි කියන්නේ ඒක අසාධාරණයි කියලා කියන්නේ. ඒ හින්දා මොකද අපි මේ ළඟදී ගත්තොත් මිස්ටර් ඉන්ටර්නැෂනල් ෆිලිපීන් රිප්‍රසන්ට් කරපෙන්න මිස්ටර් කර්ක්. එයාගේ තාත්තා බර්ගර්, අම්මා ෆිලිපීන්ස්. එයාට ෆිලිපීන් පුරවැසිභාවය තියෙනවා. ගිය අවුරුද්දේ මිසිස් වර්ල්ඩ් වේදිකාවේ නිව්සීලන්ඩ් තරංකාරිනිය ශ්‍රී ලංකා පුරවැසිභාවයක් තියෙනවා. නිව්සීලන්ඩ් පුරවැසිභාවයක් තියෙනවා. ඇය නියෝජනය කරේ නිව්සීලන්ඩ් නව ශ්‍රී ලංකාවේ. එතකොට රටක් බියුටි පැජන්ට් එකක රටක් නියෝජනය කරන්න තිබිය යුත්තේ ඒ රටේ පුරවැසිභාවය. එම රටේ පුරවැසිභාවය ඇයට හෝ ඔහුට තියෙනවා නම් ඇයට ජාත්‍යන්තර වේදිකාවේ තරං කර හැකිය. ඒ ගැන නොදන්න මිනිස්සු තමයි කියන්නේ අනේ ඇයි මේ සුදු කට්ටිය යවන්නේ පැජන්ට් වලට ලංකාවේ ස්කින් එක ඩාර්ක් නේ මේ කළුණ එහෙම එකක් නෑ. සුදු උනත් කළු උනත් ඩාර්ක් උනත් ඒ කියන්නේ පාට ප්‍රශ්නයක් නෑ. පාට කිසි ප්‍රශ්නයක් නෑ. පාට මේ හැමදාම හිතන්නේ කළු ගෑල්ලමයි මේ යන්න ඕනේ ඩාර්ක් ගෑල්ලම කළු මේ වර්ණ ભેදයක් මේ පැජන්ට් වල නෑ. මේ තලලු සමට කළු සමට සුදු සමට කියලා ජයග්‍රහණය දෙන්නේ නැහැ. ඇය දක්ෂ නම් ඇයට ඒ ටැලන්ට් ඒ කියන්නේ අවබෝධය සහ පැජන්ට් ගැන පැජන්ට් එකේ අවබෝධය සහ ඒ තරගයේ සියලුම දේවල් ගුණාංග ඇය සතුව තියෙනවා නම් ඔහු සතුව තියෙනවා නම් ඔහුට ජාත්‍යන්තර නියෝජනයක සුදුසුකමුත් තියෙනවා නම් රටේ පුරවැසිභාවයක් තියෙනවා නම් එතනින් එහාට ඉතින් කතා කරන දෙයක් නැහැ. ඉතින් ඔය කතා කරන සෝෂල් මීඩියා වල මඩ ගහන කතා කරන ඔස්තාර්ලට කියන්න තියෙන ඉතින් එහෙම කතා කරන වෙලාවේ ෆේක් ප්‍රොෆයිල් හදලා මඩ ගහන වෙලාවේ ඒගොල්ලන්ට මේ තරඟවල සහභාගී වෙලා තරඟ කරන්න. හරියට නිකන් අර ක්‍රිකට් මැච් එකක් ගෙදර ඉඳන් බලලා අපරාධේ ගහන්න තිබ්බා 6ක් ගහන්න තිබ්බනේ කියලා අර ගෙදර ඉඳන් බයින පිරිස වගේ. ඔන්න එහෙම තමයි. අර තනතිල්ලට ගියාට පස්සේ තමයි එතන තියෙන මේ දැවැන්ත කාර්යය තේරෙන්නේ. ඉතින් දැන් හරි. දැන් මම මේ පැත්තට ආයෙනවා මේ දැන් මිස්ටර් ශ්‍රී ලංකා වර්ල්ඩ් වයිඩ් ඉන්ටර්නැෂනල් 2025 දැන් මේ වෙනකොට ලහිලහියේ සූදානම් වෙමින් පවතිනවා. දැන් මම හිතන සංවිධාන කටයුතු ඔක්කොම ඉවරයි. දැන් ඉතින් වැඩේ තමයි තියෙන්නේ තව දවස් දෙකයි තියෙන්නේ. ඉතින් සවුදා තමයි තියෙන්නේ. ඒ ගැන අපි කතා කරමු. ඊට කලින් මම අහන්න කැමතියි දැන් මෙවැනි දැවැන්ත වැඩක් කරද්දී ඇත්තටම මේ ලංකාව වගේ දැන් අපි අපේ රට ඇත්තටම ආර්ථික මට්ටමින් අඩු රටකනේ අපි ඉන්නේ. සංවර්ධනය වෙමින් පවතින රටක් තාම. ඉතින් අපි පුංචි කාලෙත් එහෙමයි සංවර්ධනය වෙමින් පවතින රටක්. දැන්ටත් එහෙමයි සංවර්ධනය වෙමින් පවතින රටක්. මම හිතන්නේ ඉදිරියටත් එහෙම වෙයිද කියන එක ප්‍රශ්නාර්ථයක් තියෙනවා. ඔව්. මෙහෙමයි බුද්ධිය. දැන් මේ ආණ්ඩුව ගත්තොත් එහෙම ඇත්තටම මම මාලිමාවේ ආණ්ඩුවක් කියන්නේ මම පෞද්ගලිකව ගත්තම මාලිමාවට ඡන්දය දුන් කෙනෙක් නෙවෙයි. හරිද? එතකොට හැබැයි මගේ දෙවෙනි මනාපේ මම මාලිමාවට දුන්නා. පළවෙනි මනාපේ මම දුන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයාට. මම හිතුවා ඒ අවස්ථාවේදී අපේ රට අගාධයටපත් වෙලා තියෙන අවස්ථාවේදී මා පුරවැසියෙක් විතර ගත යුතු හොඳම තීරණය එයයි කියලා මම ඔහුට පළවෙනි මනාපයත් දෙවෙනි මනාපයත් අනුර කුමාර දිසානායක මහත්මයාට ලබා දුන්නා. හැබැයි දෙවෙනි මනාපයක් ගණන් ගත්තා. මේවර. ඉතින් මුලදී මෙම ආණ්ඩුව එක විදිහට ප්‍රශ්න අපි දැක්කට මම හිතනවා දැන් රට යන විදිය ඇත්තටම හොඳයි කියලා. ඉතින් මේ රට යන විදිහත් එක්ක අපිට මම හිතන්නේ අර සංවර්ධනය වෙමින් පවතින රටක් කියලා පුංචි කාලෙත් ඉගෙන ගත්තේ. මම හිතනවා අපෙන් පසු වෙන පරම්පරාවට ශ්‍රී ලංකාව සංවර්ධනය වූ රටක් විදිහට මෙම ආණ්ඩුව අරන් යයි කියලා. මොකද මට ඒ ගැන කොන්ෆිඩන්ස් එකක් තියෙනවා. මොකද මම මේ වැඩේ කරද්දී මම විශේෂයෙන් මිස් යුනිවර්ස් වැඩේ කරද්දී මට ගවර්න්මන්ට් එකෙන් සෑහෙන සපෝට් එකක් හම්බුණා. මොකද නිරන්තරවම මම විශේෂම කියන්න ඕනේ ප්‍රොෆෙසර් රුවන් මහත්මයා සහ ෆොරින් මිනිස්ටර්ගේ ගයාන් ඒ සියලු දෙනාම ෆොරින් මිනිස්ටර්ගේ මට සෑහෙන සපෝට් එකක් හම්බුණා මේ වැඩ කටයුතු වලදී. දැන් ලිහාෂත් එක්ක දැන් ලබන සතියේ අමාත්‍ය අගමැති අග්‍රාමාත්‍ය හරිනි මැදිනියත් සමග අපි සංවාදයකට සූදානම් වෙමින් පවතින මේ දවස්වල. ඉතින් මම හිතනවා හිටපු ආණ්ඩුවලත් එක්ක බැලුවහම මෙම ආණ්ඩුවෙන් කලාවට සහ බියුටි මේ පැජන්ට්ස් එතකොට රටට වැඩදායි දේවල් ගොඩක්
මොකද ඔවුන් එක කිසිම ශේෂ්ත්‍රයක් ඔවුන් අතහරින්නේ නැහැ. හැම ශේෂ්ත්‍රයේම ඒගොල්ලෝ ටච් කරන කොහෙන් හරි. ඉතින් මම හිතනවා අනාගතයේ අපිට සුබ ලකුණු මෙම රජයත් සමග ගෙනියන්න හැකි වෙයි කියලා. එසේම වෙන්නට මම ප්‍රාර්ථනා කරනවා. ඒත් එක්කම මේ මට අහන්න තිබුණ ප්‍රශ්නේ පොඩ්ඩක් වෙනත් පැත්තකට ගියා. ඉතින් මට අහන්න ඕනේ දැන් ඇත්තට මේ වගේ වැඩක් කරද්දි මේ මිස්ටර් ශ්‍රී ලංකා වගේ ලොකු පැෂන්ට් එකක් කරද්දි දැන් මමත් ඉවෙන්ට් කරන කෙනෙක් විදිහට මම දන්නවා මමත් ඒක විඳලා තියෙනවා. ලොකු කැපකිරීමක් කරන්න ඕනේ. ඒ කැපකිරීම අපිට කරන්න පුළුවන්. අපිට ඇඟේ හයිය තියෙනවා නම් අපිට ශ්‍රමය යොදන්න පුළුවන්. කොච්චර ශ්‍රමය යෙදුවත් සල්ලි නැත්තම් මේ මුදල් මූල්‍යමය වාතාවරණ නැත්තම් අපිට කිසි දෙයක් කරන්න බෑ. එතකොට ඔබට කොහොමද මේ මූල්‍යමය පැත්තෙන් අනුග්‍රහක බෞතුන්ගෙන් ලැබෙන සහයෝගය සහ භෞතික දේවල් වලින් ලැබෙන සහයෝගය? ඔව්. විශේෂයෙන් තමයි බුද්ධික මම මගේ මේ අවුරුදු 13 වෙනි අවුරුද්ද මග යන්නේ මේ කලාවට සම්බන්ධ වෙලා නිරූපණයට, ගායනයට, රංගනයට සහ හැම දෙයකටම සහභාගී වෙලා අවුරුදු 10කට. ඔබගේ මගේ මිතුමත් මම හිතන අවුරුදු 10කට වැඩි. ඉතින් එතකොට මේ කාලේ අපි ගත්තොත් එහෙම මිස්ටර් ශ්‍රී ලංකා වගේ පැජන්ට් එකක් කරන්න ඒකත් ශැන්ග්‍රිලා වගේ හෝටල් එක කරන්න ඉතාම ලේසියි. මම හිතන ශැන්ග්‍රිලා හෝටල් පරිශ්‍රයේ කරපු පළවෙනි බියුටි පැජන්ට් එක මම හිතන මිස් යුනිවර්ස් ශ්‍රී ලංකා සහ දෙවෙනි පැජන්ට් එක තමයි මගේම මිස්ටර් ශ්‍රී ලංකා. එතකොට අද උදේ මට දුරකථන ඇමතුමක් පැවතුනා ශැන්ග්‍රිලා හෝටල් පරිශ්‍රය මට දීලා තියෙන එක දේවල් මට ඒගොල්ලෝ ස්පොන්සර් කරලා මම කියන්න කැමතියි ශැන්ග්‍රිලා හෝටල් පරිශ්‍රය නිර්මාල් බණ්ඩාරට රුපියලකින්වත් ස්පොන්සර් කරලා නැත. ශැන්ග්‍රිලා පරිශ්‍රය අපි මුදල් දී හෝටලේ අරගෙන තියෙන්නේ සහ ඒකට කරන ඒ හින්දා මට මම හිතන්නේ ඒ ගැන මේ දැනුවත් කරන එකම හොඳයි. මට ගොඩක් කට්ටිය හිතනවා ශැන්ග්‍රිලා හෝටල් පරිශ්‍රය මේ එක දිගට ස්පොන්සර් කරලා ශැන්ග්‍රිලාකින් ස්පොන්සර් කරලා. ශැන්ග්‍රිලා කියලා කියන්නේ ලංකාවේ චේන් එකක් නෙමෙයි. ශැන්ග්‍රිලා කියන්නේ චයිනා වල තියෙන චේන් හෝටල් චේන් එකක්. ඒක එහෙම අනිත් හෝටල් වල වගේ ස්පොන්සර් ඒගොල්ලෝ හෝටල් එකකින් ස්පොන්සර් කරන්න ප්‍රොසීඩ් එකක් ඒගොල්ලන්ට නැහැ. එහෙන් ප්‍රොසීඩ් එකක් හදා ගන්න ඕන නම් අපි අවුරුද්දකට කලින් චයිනා වලට අපි ප්‍රොපෝසල් එක දෙන්න ඕනේ. දුන්නට පස්සේ ඒගොල්ලෝ ගොඩාක් ප්‍රොසීඩියර්ස් ඇතිව තමයි ඒගොල්ලෝ කරන්නේ. අපි ශැන්ග්‍රිලා මම හිතනවා ඊළඟ අවුරුද්දේ මිස් යුනිවර්ස් එක මම මේ ප්‍රොසීඩියර් කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි මිස් යුනිවර්ස් ශ්‍රී ලංකාවත් මේ දැන් අපි කරන මිස්ටර් ශ්‍රී ලංකාවත් ශැන්ග්‍රිලා වලින් අපිට මේ ස්පොන්සර්ෂිප් නම් හම්බුන්නේ නැහැ. කිසිම ස්පොන්සර්ෂිප් කිසි රුපියලකින්වත් ස්පොන්සර්ෂිප් එකක් හම්බුනේ. හැබැයි මිස්ටර් ශ්‍රී ලංකා එකට ඒගොල්ලෝ මට සෑහෙන ලොකු බෙනිෆිට්ස් දීලා තියෙනවා. ඒ වගේ මිස්ටර් ශ්‍රී ලංකා කම්පිටිෂන් එකේ කිසිම ළමයෙක්ගෙන් රුපියලක්වත් අපි අය කරගෙන නැහැ. චාර්ජින් කියලා මගේ කිසිම පැජන්ට් එක මිස් යුනිවර්ස් ශ්‍රී ලංකා පැජන්ට් එක ඇරෙන්න කිසිම පැජන්ට් එක මම ළමයින්ගෙන් සල්ලි අය කරන්නේ නැහැ. මොකද ගොඩක් වෙලාවට මම ඒක ළමයිගේ ටිකට්ස් එතකොට ස්පොන්සර්ස් amount ඒ වලින් මම කොහොම හරි කවර් කරනවා. මම ළමයින්ට ලොකු අමතර බරක් දෙන්නේ නැහැ. හැබැයි මිස් යුනිවර්ස් වගේ පැජන්ට් එකක ලංකාවේ විතර ලෝකේ හැම රටම ගත්තාම කන්ටෙස්ට් ෆී එකක් ගන්න. මොකද ෆ්‍රැන්චයිස් ෆී එක ස්පොන්සර්ස් ලකින්වත් කවර් කරන්න බැහැ බුද්ධික. ඒ හින්දා තමයි 2018 ඉඳන් 2024 වෙනි අවුරුදු 6ක් ලංකාවේ මිස් යුනිවර්ස් කියන ෆ්ලැට් නම අපිට ඇහුන්නේ නැති උනේ. මිස්ටර් ශ්‍රී ලංකා වේදිකාවෙත් අපිට ඉන්නවා පළවෙනි වතාවට මගේ පැජන්ට් එකේ ටැමිල් කන්ටෙස්ටන්ට්ස්ලා ඉන්නවා 8ක්. මුස්ලිම් කන්ටෙස්ටන්ට්ස්ලා බර්ගර් කැතලික් මම හිතන්නේ මේක නියම මිස්ටර් ශ්‍රී ලංකා එක. මට හම්බුණා සැලොන් ලියෝ එකේ හම්බුණා. සිංහල කතා කරන්න බැරි ළමයි. සිංහල කතා කරන්න බෑ ඉංග්‍රීසි වලින්මයි අපිත් එකත් වොයිස් කට් ගත්තේත් අපි ඉංග්‍රීසි වලින්මයි. ඒ කියන්නේ මේක මාරු මිස්ටර් ශ්‍රී ලංකා පැජන්ට් එකක්. ඒ කියන්නේ මේක තමයි නියම එක. ඒක තමයි වෙන්න ඕනේ මේ හැම පැත්තම එකතු වෙනවා. යාපනයේ ළමයි ඉන්නවා, දකුණු ළමයි, නුවරඑළිය ළමයි ඉන්නවා, බණ්ඩාරවෙල, කොළඹ ඒක වාව් ඒක වෙනම මේකක්. ඉතින් ඒ අත්දැකීම ලබන්න සෞන්ද ඉන්න ශැන්ග්‍රිලා එකට ಜಾති ભેදයක් නැතුව කරන පැජන්ට් එකක්. ඒකනේ වාරයෙන් වෙන්න ඕනේ බලන්න මේ ඒ කියන්නේ අර මමත් මේ ආසාවෙන් බාරගත්ත වැඩේ ඇත්තටම මේ ඔව් පින්න ප්‍රොඩක්ෂන් තමයි කියන්නම පින්න ප්‍රොඩක්ෂන් තමයි අපේ ඔෆිෂියල් YouTube partner සහ ඔෆිෂියල් videograph partner ඉන්නේ. ඉතින් පින්න ප්‍රොඩක්ෂන් ගැන කතා කරද්දී පින්න ප්‍රොඩක්ෂන් කියලා කියන්නේ මුල ඉඳන් අඩියේ ඉඳන් දවසින් දවස් ස්ටෙප් එකෙන් උඩට එන channel එකක්. ඉතින් පින්න ප්‍රොඩක්ෂන් එකට මම ඉතාමත් හෘදයාංගෙම ස්තුතිය පුද කරනවා අපි සමග මේ වගේ තාරුණ්‍යත් එක්ක රැඳී ඉන්න එකට. ඒත් එක්කම දැන් අනුග්‍රහක බවතුන් ගැන කතා කරොත් අනුග්‍රහක බවතුන් ගැන කතා කරොත් දැන් පුරුදු විදියට හැමදාම වගේ අපිත් එක්ක ඉන්නවා සරිටා ජුවලර්ස්. සරිටා ජුවලර්ස් ඉන්නවා. එතකොට සැලොන් ලියෝ ලංකාවේ නම්බර් 1
hair men's hair groom ගත්තොත් තමයි salon leo. ඒකට salon leo වලට මම හිතන්නේ salon leo pass කරන්න පුළුවන් brand එකක් මම හිතන්නේ තවම ශ්‍රී ලංකාවේ ඇතුළේ කියලා. ඉතින් salon leo එතකොට අපිට grand disa නෙගාමු grand disa සෙම්බයා වල නෙවෙයි වාශිත එතකොට ඔෆිෂියල් කොරියෝග්‍රාෆර් ගැන කතා කරනවා මේ අනිවාර්යයෙන්ම කතා කරන්න මම මේ ඊළඟට අහන්න ඉන්න ප්‍රශ්නේ තමයි මේ අනේ ප්‍රශ්න අපි ආයෙ ගැන කතා කරනවා එතකොට තව මේකේ අපේ ෆාස්ට් විනර්ස් දුලාජ් හර්ෂ විශ්මිත එතකොට සෞම්‍ය මෙරින් ෆිට්නස් කතා කරනවා මෙරින් ෆිට්නස් පුදුම සහයෝගයක් අපිට ලබා දුන්නේ එතකොට මෙන්ස් ගැලරි Supreme Flora the Pinky Botics ඉතින් ස්පොන්සර්ස්ලා ඉන්නවා ස්පොන්සර්ස්ලා ඉන්නවා ඉතින් පාර්ට්නර්ස්ලා ඉන්නවා ස්පොන්සර්ස්ලා ඉන්නවා හැබැයි ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා ශැන්ග්‍රිලා ස්පොන්සර් කියලා අනේ මේ මාධ්‍යදීම කියනවා ශැන්ග්‍රිලා නම් ස්පොන්සර් නෙවෙයි ඒක බොහොම අමාරුවෙන් අපි අරගෙන ප්ලේස් එක අරගෙන කරන්නේ ඉතින් ඒක මේක කරන්න එපා මොකද අද උදේ මට කෝල් එකක් දෙනවා මම එක අමුතු කතන්දර කියලා මේ ඉන්ඩස්ට්‍රියේම කට්ටිය ඉතින් කියන්නේ Shangri-La කොළඹ Shangri-La හෝටල් පරිශ්‍රය නිර්මල් බණ්ඩාරට ස්පොන්සර්ෂිප් නම් කරන්නේ නැහැ. ඒක අපි සල්ලි දීලා තමයි අරන් තියෙන්නේ. ඔබටත් පුළුවන් ඔබ ගතේ සල්ලි තියෙනවා නම් ප්‍රෙසන්ට් එකක් කරනවා නම් ඒක ඉතින් යටිමඩි ගහන්න නැතුව ඔබට අවශ්‍ය කරන ලස්සනට කරන්න Shangri-La Cinnamon Life වගේ හෝටල් එකක් කරන්න අවස්ථාවක් තියෙනවා නම් තමන්ගේ ඉතුරුම ගැන හිතන්නේ නැතුව ඉතින් වේදංකල කරන්න පුළුවන් නම් ඔන්න තියෙනවා Shangri-La හෝටලේ විවෘතයි. ඔබට ගිහින් කරන්න පුළුවන්. රූපවාහිනී අනුග්‍රහ මාධ්‍ය අනුග්‍රහ ලබා දෙන්නේ Supreme TV. TV Supreme. මම ඒක වෙනම කතා කරන්න තියෙන්නේ රූපවාහිනී මාධ්‍ය අනුග්‍රහය නිර්මල් බණ්ඩාරට හැමදාම වගේ මේ සැරේ දෙන TV Supreme. TV Supreme ගැන කතා කරොත් එම wow it's the best. ඒ කියන්නේ ඒගොල්ලෝන්ගේ staff එක ගත්තොත් එහෙම මුල ඉඳලා අවසානකම් ගත්තාම ඕනම කෙනෙක් එක්ක වැඩ කරන හරි පහසුයි අර ගෙදර වගේ. ඉතින් TV Supreme ආයතනයේට මම ඉතාමත් ගෞරවයෙන් ස්තුතිවන්ත වෙනවා. Miss Universe, Mr. Sri Lanka තව ඉස්සරහ ගොඩාක් ප්‍රොජෙක්ට් ඉන්නවා අපේ Miss Universe International ජාත්‍යන්තර පැජන්ට් එකක් සම්පූර්ණ කවර් කරන TV Supreme එකෙන්. ඉතින් TV Supreme එකේ සියලුම දෙනාට හෘදයාංගම ස්තුතිය පළ කරන මේ අවස්ථාවේදී මගෙත් එක්ක හැමදාම පවුලේ කෙනෙක් මේ රැඳී සිටිනවා. දැන් සාමාන්‍යයෙන් national director කෙනෙක්ට ලොකු සපෝට් එකක් දෙන කෙනෙක් තමයි මේ කොරියෝග්‍රාෆර් කෙනෙක් කියන්නේ. ඉතින් ඔබ තෝරගත්තේ චූලා. ඔව්. ඇයි චූලව තෝරගන්න හිතුවේ? මොකද්ද විශේෂත්වය? චූලව තෝරගන්න හිතුවේ මේ පැජන්ට් එකට Miss Universe පැජන්ට් එකේ චූල් පද්මේන්ද්‍ර මගේ සහෝදරය මම අයට අක්කා කියලා කියන්නේ චූල් අක්කගේ කවදාකවත් වයසට යන්නේ නැති කෙනෙක්. අපි අර එදා දැක්ක කෙනාම තමයි අද මම එදා සැරොන් ලියෝ එකේ දැක්කමත් ඒ වගේමයි. ඒ වගේම මේ කියන්න ඕන දෙයක් තමයි හරිම ප්‍රියමනාපයි, හරිම සුවඳශීලී. දැන් මාත් එක්ක උනත් එදා කතා කරේ. ඒ කියන්නේ ඒක තමයි ඕනේ. ඒ නිහතමානීත්වය මම අගය කරනවා. ඇයට තියෙන්නේ ඇයට මොකක් හරි හිතටම කියන්න තියෙන දේ තනක් නොතනක් බලන්න නැතුව මූණට කියනවා. ඒක ඇයට අවාසි වෙන්නත් පුළුවන් වාසි වෙන්නත් පුළුවන් කියලා ඇය හිතන්නේ නැහැ. අන්න ඒ ප්‍රශ්න තමයි ඇයට තියෙන්නේ. හැබැයි එහෙම ස්ට්‍රේට් ෆෝවර්ඩ් මූණට කියන මිනිස්සු හොඳයි. නොකියත් බෑ එහෙම. ඔව් එහෙම නොකියත් බෑ. එහෙම මිනිස්සු හිතවල කුණු කියන දේවල් රැඳෙන්නේ නැහැ. අත චූලක ගත්තොත් එහෙම මිස් යුනිවර්ස් වලදී ඇය තමයි සියලුම පටන් ගත්තේ ඉඳන් ඉඳන් ඔඩිෂන් එකේ ඉඳන් එන්ඩ් වෙනකන් සියලුම රිසල්ට් ජජස්ලට කතා කරක ජජස්ලගේ මේ රිසල්ට් එක හරියද මේකල ඔඩිට් එක හරි ක්ලියර්ෆුල් ගත්තේ. මොකද ගිය අවුරුද්දේ මිස් යුනිවර්ස් එකේ මට සමහර ප්‍රශ්න පොඩි ප්‍රශ්න ටිකක් ආවා විනර් සම්බන්ධයෙන්. එතකොට මට එතන ජජ්මන්ට් එක සම්බන්ධ සමහරක් වෙලාවට එක ප්‍රශ්න තිබ්බා මේකත් එක්ක. ඒක හැම අවුරුද්දේ වෙන දෙයක් ඕනම් පැජන්ට් එක. මේ ඉතින් මට මේ වෙලාවේ හරි ස්ට්‍රේට් ෆෝවර්ඩ් ඒ කියන්නේ සල්ලි වලටවත් කිසිම දෙයක් නමන්න බැරි හයියක් මට ඕන වුණා මිස් යුනිවර්ස් ඒද ඔඩිටර් විදිහට මම ගත්තේ චූල් පද්මේන්ද්‍ර. ඇයගේ විශ්වාසය ඇයි විශ්වාසය ඇයගේ ඩියුටි ඒ විදිහටම ඇය ඉෂ්ට කරා මිස් යුනිවර්ස් එකේදී. ඊට පස්සේ ප්‍රශ්න එන වෙලාවේදී මගෙත් එක්ක හැම වෙලෙම හිටියේ චූල් පද්මේන්ද්‍ර. ඒ හේතුව හින්දා මේ සැරේ මිස්ටර් ශ්‍රී ලංකාවලදී ඔෆිෂියල් කොරියෝග්‍රාෆර් විදිහට මම චූල් පද්මේන්ද්‍ර වරන් තියෙනවා. මගේ choice එක වැරදුන්නේ නැහැ. අය ඉතාමත් හොඳින් අයගේ රාජකාරිය ඒ අකුරට මේ විදිහටම කරනවා. අය ඉන්න තරංකරවන්ට සහෝදරියක් මවක් සහ මට සහෝදරියක් සහ මවක්. ඉතින් ඇය සමග මෙම ඉන්ඩස්ට්‍රි එකේ මිනිස්සුන්ට පුද්ගලයන් එක පර්සනල් ප්‍රශ්න තරහ අනම්මනම් ඒවා තියෙන ඇති.
හැබැයි මම පෞද්ගලිකව මේ ඉන්ඩස්ට්‍රි එකේ කිසිම කෙනෙක් එක්ක කිසිම තරහක් නැහැ. අය මග සමග ඉන්ඩස්ට්‍රි එකේ කිසිම කෙනෙක්ට වචනයක් කියන්නෙත් නැහැ. ඉතින් ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා මම චෝලත් එක්ක වැඩ කරද්දී අර ඉන්ඩස්ට්‍රි එකේ එක ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් එහෙම කියලා. අනේ එහෙම එකක් නැහැ. අපි තාම සෝදශීලීව හොඳට වැඩ කරන් යනවා. හොඳ සුසංයෝගයක්. ඔව් හොඳ සුසංයෝගයක්. මම හරි ස්ට්‍රේට් ෆෝවර්ඩ් කියන තියෙන දේ මූණට කියනවා. එකම දේ ඇවිල්ලා මම මගේ ළමයි සම්බන්ධව හරි සෙන්සිටිව්. මොකද ඒ ළමයින්ට මුලින් ඉඳන් අගටම උගන්වන්නේ හැමදේම කරන්නේ අපි සහ මම මිස් යුනිවර්ස් එකෙත් එහෙමයි. එන ළමයි ගොඩක් වෙලාවට බ්‍රයන් අයියා එහෙන් කියලාදී මම මේ පැත්තේ මම නැෂනල් ඩිරෙක්ටර් එකම පැත්ත කරලා ඉන්නේ මමත් හැම වෙලේම ළමයින්ට කියලා දෙනවා. අලුතෙන් ශේෂ්ත්‍රයට එන ළමයිනේ. ඔව් කියලා දෙනවා. ඉතින් ඊට පස්සේ ළමයින්ගේ තරගෙන් පස්සේ හැසිරීම හරි දුක. ඒ කියන්නේ දෙමාපියෝ පුරුදු කරන්න ඕන ළමයින්ට ජය පරාජය කියන දේ මැදිහත් සිතින් දරා ගන්න. ඉතින් ඒක ගෙදවල් වලින්ම පුරුදු වෙන්න ඕන දෙයක්. ඉතින් මෙවරත් එහෙමයි. මම ඉන්ඩස්ට්‍රි හැමදාම වැඩ කරේ සීනියර්ස්ලත් එක්ක. පටන් ගත්ත ඉතින් ගීතා ප්‍රිය සමරසිංහ, රොසෑන් ඩයස්, බ්‍රයන් කොකෝවන්, කමිල් හේවා විතරණ, ඒකට පියු මාල් සිතුම්, ජචෝල් පද්මේන්ද්‍ර. එතකොට ඉස්සරහටත් එහෙමයි. ඉස්සරහට තමයි ඉන්ටර්නැෂනල් මම ගත්ත මම මගෙන් අර කතා කරොත් මම ඉන්ටර්නැෂනල් කැට්වොක් ට්‍රේනර් කෙනෙක්. ඉන්ටර්නැෂනල් පැජන්ට් කොරියෝග්‍රාෆර් කෙනෙක්. ලංකාවේ මම ඒව කරන්නේ නැහැ. මොකද ලංකාවේ මම නැෂනල් ඩිරෙක්ටර් කියලා නමක් හදාගෙන ඉන්න තියෙනවා. මෙතනින් එහාට මම ඇස් අ කොරියෝග්‍රාෆර් ට්‍රේනර් ඒ ලෙවල් එකට මම වැටෙන්නේ නැහැ. ඒ ලෙවල් එක වැටෙන්නේ නැහැ කියන්නේ ඒ ලෙවල් එක මීට වඩා නරකයි කියන එක නෙමෙයි. මගේ වෘත්තියේ මට ඕනේ මගේ එක්ක මොකද මට හොයාගන්න බැරි වුණා පොඩි කාලේ ඉඳන් මම මොකටද දක්ෂ කියලා. ඉතින් හැබැයි මම නැෂනල් ජාතික අධ්‍යක්ෂ කෙනෙක් පටේ මට ඇති. මම ඒ කියනවා මට මේකයි අරකයි තුනම බදාගෙන ප්‍රජන්ට් එකක් කරගෙන කොරියෝග්‍රාෆිත් කරගෙන එහෙම නෑ. හැබැයි මම මගේ කොරියෝග්‍රාෆර්ට හැම වෙලේම සහයෝගය දෙනවා. ඕට හොය ඇයටම තනියෙන් පුරුදු කරන්නේ නෑ. මමත් හැමදේම අපි දෙන්න ලස්සනට බෙදාගෙන එක ෆැමිලි එකේ වගේ ලස්සනට වැඩේ කරගෙන යනවා. ඉතින් අය ගැන ගත්තොත් එම she's next level. කිසිම ප්‍රශ්නයක් නෑ. ඕනම වෙලාවක ඉතින් ගහ ගන්න නම් ගහ ගන්න, බලි නම් බලි, සුහද හොඳින් නම් හොඳින්, නරකින් නම් නරකින්. හැබැයි ඉතින් කිසිම කෙනෙක් එක්ක කිසිම තරහක් නෑ. මට කිසිම මේකකුත් නෑ. සමහර මිනිස්සු ඉන්නවා මම නම්වත් මතක් කරන්න අකමැති මිනිස්සු. ඉතින් ඒක ඕනම කෙනෙක්ට වෙන්න පුළුවන්. මේ ඉතින් ගොඩක් ඔය නෑ ඒ ගැන කියන්න ඕනේ. ඉතින් ඒකම තමයි. සාමාන්‍යයෙන් එහෙමයි. සාමාන්‍යයෙන් අපි ඉස්සරහට යනකොට අපේ අර කලින් කිව්වා වගේ මේ නිර්මාණ කිව්වා වගේ කකුලෙන් අදින්න පිරිස වැඩි. ඉතින් හැමදාම ඉතින් කකුලෙන් ඇදලා යම් කාලෙකදී ඇති වෙයි. අපේ ගමන අපි ගියා නම් හරි කරන දේ හරියට කරා නම් හරි. ඉතින් මේ මම දන්නේ ඉතින් මෙච්චරයි. නිර්මාල් බණ්ඩාර කියන්නේ ඉතින් නිර්මාල් බණ්ඩාරගේ දරුවෝ කියලා කිව්වොත් හරිනේ. දරුවන්ට හරි මග යන්න පාර හදලා දෙනවා සහ මේ ඔවුන් එක්කම ඉන්නවා. ඔවුන්ගේ අනාගතය බලලා ඒ කියන්නේ වේදිකා තිරයෙන් පිටුපසින් ඉඳන් සතුටු වෙන කෙනෙක්. අනිවාර්යයෙන්. ඉතින් ඒ දේ තමයි වෙන්න ඕන. ඉතින් දැන් ප්‍රෙසන්ට් එක ගැන කතා කරා. එතකොට දැන් ඔක්කොමල්ලා ඔයගොල්ලෝ හැමෝම බලන් හිටියා මේ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් ලස්සන සංවාදයක් ගියා. මේ ඔයගොල්ලෝ හැමෝටම මතක් කරනවා එන්න 2025 ඔක්තෝබර් 27 සවුදා හවස 6ට. හවස 6ට කොළඹ ශැංගිලා හොටෙල් පරිශ්‍රයට ලස්සන වැඩක් තියෙනවා. නිර්මාල්ගේ නිර්මාණාත්මක වැඩක් බලන්න. අතරම මගේ පැජන්ට් එක කියනව නෙමෙයි. That's choreography and lighting, that performance. ඒ හැමදේම ගත්තොත් එහෙම ඒක මාරම ලස්සනයි. හරිම ලස්සනයි. අනිවාර්යෙන් බෙස්ට් ලෙවල් එකට තියෙනවා. ඒක මම දන්නවා. ඉතින් පෞද්ගලිකවම දන්නවා ඔබේ වැඩක් කියන්නේ ඉතින් ආයේ ඒක අහන්න දෙයක් නැහැ. කිරිගහට යනවා වගේ සුපිරියටම තියෙනවා. ඉතින් සවුදා තමයි දවස 27 දවස මතක තියාගන්න. ඉතින් හැමෝටම ආරාධනා කරනවා. අවසාන වශයෙන් මොනවද කියන්නේ? අවසාන වශයෙන් කියලා තියෙන්නේ මම ගොඩක් මුලින්ම සමාව ඉල්ලන්න ඕනේ මේ පසුගිය මිස් යුනිවර්ස් වේදිකාවේ අපි දාලා තිබ්බේ හවස 7 පටන් ගන්න වේදිකාව තරගේ පටන් ගත්ත හවස 7ට. හැබැයි 9යි කාල වුණා පටන් ගද්දී. මොකද අපිට ශැංග්‍රීලා හෝටල් පරිශ්‍රය අපිට හම්බුනේ එදිනම උදෑසන 11ට. ඒකේ සිකියුරිටි එකේ තිබ්බ පොඩි ප්‍රශ්නත් එක්ක අපිට ශැංග්‍රීලා හෝටල් පරිශ්‍රය හම්බුනේ නැහැ. එම වරද ආයමත් මගේ තරගයක් තුර සිදු වෙන්නේ නැහැ. ඒ නිසා මෙම 27 වෙනිදා වැඩේ අපි සෙටප් ඔක්කොම 26 වෙනිදා ගහනවා. ඉතින් හරියටම අපි රෙඩ් කාපට් ඕපන් කරනවා 5 මාර වෙද්දී
5:00 6:00 වෙදී 6:00ට ෂෝ එක on time පටන් ගන්නවා. 6:31 නෙමෙයි 6:00ට ෂෝ එක පටන් ගන්නවා. 10 වෙදී ඉවර කරනවා. ඉතින් 10න් පස්සේ අපි එන හැමෝටම හොඳට ස්කෑම් වලින් සංග්‍රහ කරනවා. හැමදාම මගේ පැජන්ට් වල මම කන්න දෙනවා. ඉතින් එහෙම තමයි. ඊට පස්සේ ආෆ්ටර් පාටි එකක් තියෙනවා. ඉතින් ඔහොම තමයි ඉතින් කියන්න තියෙන්නේ හැමෝටම. හැබැයි දැන් ඔයාලට එන්න හිතන් ඉන්නවා නම් sorry to say tickets all sold out. හැබැයි පින්න ප්‍රොඩක්ෂන් එකේ ඔයාලට තරගය බලන්න පුළුවන්. TV Supreme එකෙන් ඔයාලට තරගය බලන්න පුළුවන්. ඉතින් එහෙම තමයි අපි නම් සවුන්දට ලස්සන වැඩක් බලමු. ලස්සන වැඩක් නිර්මාණාත්මක වැඩක් බලමු 27 වෙනිදාට. ඉතින් හැමෝටම ටිකට්ස් ඉවරයි කිව්වා. හැබැයි පින්න ප්‍රොඩක්ෂන් නාලිකාවෙන් සහ TV Supreme නාලිකාවෙන් ඔයගලන්ට මේ වැඩසටහන සම්පූර්ණයෙන් නරඹන්නට පුළුවන් වෙනවා. ඉතින් නිර්මාල් නැවතත් බොහොමත්ම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. තවත් ලස්සන වැඩසටහනකින් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.